දැන් ඔබ කවුරුත් දන්නවා ජනාධිපතිවරයා දැන දැන නීති කඩනවා. ව්‍යවස්ථා උල්ලංඝනය කරනගෙන හරි පැහැදිලි. මම කවුරුත් නිශ්චිත කරුණක් කියන්නම්. මේ ජනාධිපතිවරයා මේ මෛත්‍රීපාල සිරිසේන මහතාම තමයි 2015 එවකට පැවතිච්ච පාර්ලිමේන්තු විසුරුවා හැරී 19 සංශෝධනය සම්මත වෙලා සති කීපයකට පසුව ඔහු විසින්ම තමයි එතෙක් පැවතිච්ච ආණ්ඩුව විසුරුවා හැරී. මොකද මහින්ද රාජපක්ෂ මහතා පාර්ලිමේන්තුව එතුමාගේ පාර්ලිමේන්තු බලය සහිත පාලනය තිබියදී තමයි 2015 ජනවාරි 8 ඡන්දය කැඳෙව්වේ. එසා 2010 පත්තේ ආණ්ඩුව විසුරුවා හැරියේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරයා. ඒතර ඒ විසුරුවා හැරීමට එතුමා ගහපු ගැසට් නිවේදනයක් තිබෙනවා 2015 ජූනි මාසේ මගේ මතක හැටි. දැන් පාර්ලිමේන්තු විසුරුවා හැරින්න විවිධ ජනාධිපතිවරු ගහපු ගැසට් තිබෙනවා. ඒවායේදී ව්‍යස්තාවේ ඒවා සම්මත දේවල්, ඒවා ජනාධිපති ලේකම්වරු දන්න දේවල්, නීතිපතිවරු දන්න දේවල් දිගටම මේ එකම ආකාරයට තමයි ජන පාර්ලිමේන්තු විසුරුවා හැරීමට මේ ජනාධිපතිවරු කටයුතු කළ තිබෙන ගැසට් මාර්ගය. නමුත් ඒ 2015 ජුනි මාසයේදී මෛත්‍රීපාල සිරිසේන මහතා එවකට පැවතිච්ච පාර්ලිමේන්තුව විසුරුවා හැරීමට ගහපු ගැසට් එකක්. එතුමා මේ 2015 නොවැම්බර් මාසයේ මේ පාර්ලිමේන්තු විසුරුවා හැරීමට ගහපු ගැසට් එකක් ගත්තොත් ඒක වෙනස්. يعني එකම ජනාධිපති එකම මෛත්‍රීපාල සිරිසේන එකම දේ කරන්න නීති දෙකක් යොදා ගන්න ඕනේ. يعني නීති නෙමෙයි එකක් නීති අනිත් එක අනීතිය. එතම් අපි මේ කියන්නේ ඊට පැහැදිලිවම දැනදෙන නීති කඩනවා මෛත්‍රීපාල සිරිසේන. මොකද ඒ නිසාම ඔහුට ඔහු අධිකරණයට ගරු කරන්නේ නැති බවට පත් වෙලා තිබෙනවා. අපි පැහැදිලිව දැක්කා ජනාධිපති මේ අභියාචන අධිකරණයේ තීන්දුවෙන් පස්සේ ජනාධිපතිවරයා පැහැදිලිවම මේ ආගමත් සම්බන්ධ කරගෙන ප්‍රකාශ කරක ජනමාදල පළ වුණා. මේ මොනවාද මහානායක ස්වාමීන් වහන්සේ කියන්න ඕන දේවා මේ ගමේ පන්සලේ නායක හඳුරු කියනවා. ඒතර එහෙම ඒකෙන් කරේ මේ අභියාචන අධිකරණ තීන්දුව හැල්ලු කිරීමක් කියලා අපි දන්නවා. ඒක තමයි ඒක කිව්වේ. අපිට එහෙම දකින්න අයිතියක් තියෙනවා. ඒතර අපි දකින්න දෙය තමයි එකක් තමයි අභියාචන අධිකරණය කියලා කියන්නේ මේ රටේ අර ඉහළ උසාවි කියලා සලකන උසාවි දෙකෙන් එකක් ප්‍රථම පළවෙනි එක ශ්‍රේෂ්ඨ අධිකරණය ඊළඟට අභියාචන අධිකරණය. දෙක තමයි අපි දන්නවා මහානායක හාමුදුරුවෝ කියන්නේ මේ බුදුහාමුදුරන්ගේ ධර්මය, පන්සලේ හාමුදුරුවෝ කියන්නේ බුදුහාමුදුරන්ගේ ධර්මය. ඒ නිසා දැන් මෛත්‍රීපාල සිරිසේන මහත්තයලා එක එක ධර්ම කිව්වට එක එක වෙලාවට සාමාන්‍යයෙන් බුද්ධාගම තියෙන්නේ එකයි. ඉතින් ඒ නිසා එතන අධිකරණයේ හැල්ලු කරයි තීන්දුව.